ගින්දර සොයා ගැනීම මානව ශිෂ්ටාචාරයේ වැදගත් සම්දිස්ථානයක්. ගින්දර හොයාගන්න කලින් මිනිස්සුන්ට පාවිච්චි කරන්න පුළුවන් උනේ හිරු එළිය වගේ ස්වභාවිකව ලැබෙන ශක්තියින් විතරයි. හැබැයි ගින්දර සොයා ගැනීමත් එක්ක මේ තාප ශක්තිය මිනිස්සුන්ට පාලනය කරන්න පුළුවන් වුණා. මේ නිසා ගින්දර හොයාගන්න කලින් ජීවත් වෙච්ච මිනිස්සුන්ට වඩා ගින්දර හොයා ගැනීමෙන් පසුව ජීවත් වෙච්ච මිනිස්සු ශිෂ්ටාචාරයක් වශයෙන් වඩා දියුණු මිනිස්සු කියලා අපිට සලකන්න පුළුවන්. ඒ වගේම තමයි පසු කාලිනව මිනිස්සු විදුලි බලය හොයාගත්තා. ඒ විද්‍යුත් ශක්තිය Tamanට අවශ්‍ය විදියට භාවිතා කරන්න තරම් දියුණු වුණා. ඉතින් අර ගින්දර හොයාගත්ත මුල් කාලේ මිනිස්සුන්ට වඩා විද්‍යුත් ශක්තිය භාවිතා කරන මිනිස්සු ශිෂ්ටාචාරයක් වශයෙන් වඩා දියුණු ජීවීන් විදියට අපිට සලකන්න පුළුවන්. ඉතින් මේකත් එක්කම ඔයගලන්ට තේරෙනවා ඇති ජීවීන් දියුණු වෙනකොට ඒගොල්ලෝ පාවිච්චි කරන ශක්තියත් වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ සංකල්පය පාවිච්චි කරලා ජීවීන්ගේ දියුණුව ශිෂ්ටාචාරයක දියුණුව වර්ගීකරණයකට ලක් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වර්ගීකරණයේ කාඩෂෙව් ස්කේල් එක එහෙම නැත්නම් කාඩෂෙව් පරිමාණය කියලා හඳුන්වනවා. මේක රුසියන් නමක් නිසා මම හරියට ශබ්ද කළාද දන්නේ මේ පරිමාණයෙන් මිනිස්සු විතරක් නෙවෙයි පිටසක්වල තියෙන ජීවය පවා අපිට ශිෂ්ටාචාර විදිහට වර්ගීකරණය කරගන්න පුළුවන්. ඉතින් අපි අද බලමු මෙන්න මේ කාඩෂෙව් වර්ගීකරණය අනුව මිනිස්සු වෙන අපි ශිෂ්ටාචාරයක් විදිහට මොන මට්ටමකද ඉන්නේ. ඒ වගේම ශිෂ්ටාචාරයකට කොයිතරම් දියුණු වෙන්න පුළුවන්ද කියලා. කාඩෂෙව්ගේ පරිමාණය අනුව ජීවි ශිෂ්ටාචාර ඒගොල්ලෝ භාවිතා කරන ශක්තිය පදනම් කරගෙන අවධි 3කට වර්ග කරනවා. අපි මුලින්ම බලමු මේකෙන් පළවෙනි ශිෂ්ටාචාරය මොන වගේද කියලා. මේ පරිමාණයට අනුව පළමු වර්ගයේ ශිෂ්ටාචාරයක් කියලා කියන්නේ Taman ජීවත් වෙන ග්‍රහලෝකයේ තියෙන සියලුම ශක්තිය භාවිතා කරන්න තරම් දියුණු ජීවීන්. මේ ශිෂ්ටාචාරවල පළමු අවධියේ ජීවීන්ට Tamanගේ ග්‍රහලෝකයේ තියෙන සියලුම ශක්තිය Tamanට අවශ්‍ය විදිහට පාලනය කරගන්න පුළුවන්. Tamanට අවශ්‍ය විදිහට භාවිතා කරන්න පුළුවන්. බහුතරයක් ග්‍රහලෝක භ්‍රමණය වෙන්නේ තාරකාවක් වටා. හරියට අපේ පෘථිවිය සූර්යයා වටා භ්‍රමණය වෙනවා වගේ. ඉතින් යම් ග්‍රහලෝකයක මේ ශිෂ්ටාචාර වර්ගීකරණයේ පළමු අවධියේ ජීවීන් ජීවත් වෙනවා නම් එයාලට පුළුවන් අර තාරකාවෙන් නැත්නම් සූර්යාගෙන් ඒ ග්‍රහලෝකයට ලැබෙන සම්පූර්ණ ශක්තියම හොඳට කාර්යක්ෂමව භාවිතා කරන්න. ඒ විතරක් නෙවෙයි. ඒ ග්‍රහලෝකයේ ඇතුළේ තියෙන ගිනි කඳු ඊට පස්සේ අපි ගත්තාම කුණාටු ඊළඟට ටොනාඩෝ මේ හැම දෙයකකම තියෙන ශක්තිය ඒගොල්ලන්ට Tamanට අවශ්‍ය විදිහට පාලනය කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඒ ග්‍රහලෝකයේ තියෙන සියලුම ශක්තිය Tamanට අවශ්‍ය විදිහට පාලනය කරන්න සහ භාවිතා කරන්න තරම් දියුණු වුණාම තමයි පළවෙනි අවධියේ ශිෂ්ටාචාරයක් විදිහට හඳුන්වන්නේ. දැන් මේක කියනකොට ඔයගොල්ලන්ට හිතෙනවා ඇති එතකොට මිනිස්සු මේ ශිෂ්ටාචාර වර්ගීකරණය අනුව මොන මට්ටමකටද අයිති වෙන්නේ කියලා. මොකද අපිට තාමත් ගිනි කඳු, කුණාටු, ටොනාඩෝ වගේ ඒවා පාලනය කරන්න බැහැ. ඇත්ත මේ ශිෂ්ටාචාර වර්ගීකරණයේ මේ කාර්යශීල පරිමාණය අනුව තාම මිනිස්සු පළමු අවධියටවත් ලං වෙලා නැහැ. මේ වර්ගීකරණය අනුව අපි තාම ඉන්න මට්ටම කිව්වොත් ඒක නිකන් අර පරිමාණයට අනුව 0.7ක් විතර කියලා තමයි ගන්නෙ. ඒ කියන්නේ පළමු අවධියේ ශිෂ්ටාචාරයක් බවට පත් වෙන්න අපිට තව කාලයක් යනවා. විද්‍යාඥයන් හිතනවා තව අවුරුදු 200ක් විතර යනකොට සමහර විට අපිට මේ පළමු අවධියට ලං වෙන්න පුළුවන් වෙයි කියලා. හරි අපි ඊළඟට බලමු මේ කාඩෂෙව් වර්ගීකරණය අනුව දෙවෙනි අවධියේ ශිෂ්ටාචාරයක් කියන්නේ කොයි වගේ ශිෂ්ටාචාරයක්ද කියලා. දෙවෙනි අවධියේ ශිෂ්ටාචාරයක් කියන්නේ තමන්ගේ මේ මුළු සෞරග්‍රහ මණ්ඩලයේම තියෙන ශක්තිය භාවිතා කරන තරම් දියුණු ජීවී. ඒ කියන්නේ තමන්ගේ මව් තාරකාවෙන් නිකුත් වෙන සියලුම ආලෝකය අනිකුත් ග්‍රහලෝක වලට යන්න නොදී තමන්ට අවශෝෂණය කරගන්න ඒකේ මුළු ශක්තියම තමන්ට පාවිච්චි කරන්න පුළුවන් ජීවීන් තමයි දෙවෙනි අවධියේ ජීවීන් කියන්නේ. ඒ කියන්නේ පළමු අවධියේ ජීවීන්ගේ බලය ග්‍රහලෝකයේ පුරා විසිරීලා ගියාට මේ දෙවෙනි අවධියේ ජීවීන්ගේ බලය සෞරග්‍රහ මණ්ඩලයේ පුරා විසිරීලා යනවා. ඒ කියන්නේ මව් තාරකාවයි ඒ අවට තියෙන ග්‍රහලෝක ටිකයි ඔක්කොම පාලනය කරන්න තරම් බලයක් ශක්තිය ලබා ගන්න තරම් හැකියාවක් මේ ජීවීන්ට තියෙනවා. මේ වර්ගීකරණයේදී මේගොල්ලෝ විස්තර කරනවා ඒගොල්ලන්ගේ තාරකාව වටා ඩයිසන් ගෝල කියන ව්‍යුහ හදලා නිකන් සූර්යකෝෂ වගේ කියලා හිතා ගන්නකො. එහෙම ව්‍යුහ හදලා ඒ තාරකාවෙන් පිටවෙන සියලුම ශක්තිය Tamanගේ පාවිච්චියට ගන්නවා කියලා. ඉතින් මෙන්න මේ මට්ටමට දියුණුනහම තමයි ශිෂ්ටාචාරයේ දෙවෙනි අවධියේ ජීවියෙක් කියලා කියන්නේ. එතකොට තුන්වෙනි අවධියේ ජීවියෙක් කියන්නේ කවුද? තුන්වෙනි අවධියේ ජීවියෙක් කියලා කියන්නේ Tamanගේ මුළු මන්දාකිනියම තියෙන ශක්තිය භාවිතා කරන්න තරම් දියුණු ජීවීන්. මන්දාකිනියක් කියන්නේ දැන් අපි ගත්තොත් අපි ඉන්නේ ශීරපතේ කියන මන්දාකිනිය. මේ ශීරපතේ කියන මන්දාකිනියේ මේ සූර්යයා වගේ තාරකා බිලියන 200කට වැඩියෙන් තියෙනවා.
ඉතින් මෙන්න මේ වගේ මන්දාකිනියක තියෙන සියලුම තාරකාවල ශක්තිය, ඒකේ තියෙන කළු කුහරවල ශක්තිය පවා Tamanට භාවිතයට ගන්න තරම් දියුණු ජීවින් අපි තුන්වෙනි අවධියේ ශිෂ්ටාචාරගත ජීවින් කියලා හඳුන්වනවා. කාඩිෂෙව් වර්ගීකරණය අනුව දියුණුම ජීවින් වෙන්නේ මෙන්න මේ තුන්වෙනි අවධියේ ජීවින්. මේ ජීවි ශිෂ්ටාචාරවල දියුණුව සම්බන්ධයෙන් වර්ගීකරණයකට ලක් කරපු කාඩිෂෙව් පරිමාණය මෙන්න මේ අවධි තුනෙන් ඉවර වෙනවා. මීට පසු කාලීන විද්‍යාඥයෝ මේ කාඩිෂෙව් වර්ගීකරණයට තවත් ශිෂ්ටාචාර මට්ටම් කිහිපයක් එකතු කරලා තියෙනවා. ඒ කියන්නේ දැන් කාඩිෂෙව් පරිමාණයේ ශිෂ්ටාචාර පළමු අවධිය, දෙවෙනි අවධිය, තුන්වෙනි අවධිය කියන අවධි තුන විතරයිනේ තියෙන්නේ. හැබැයි හතරවෙනි අවධිය, පස්වෙනි අවධිය, හයවෙනි අවධිය වගේ අලුතෙන් අවධි කිහිපයක් එකතු කරලා තියෙනවා. අපි පොඩ්ඩක් ඒව ගැනත් කතා කරමු. දැන් පළමු අවධිය කියලා කිව්වේ තමන්ගේ ග්‍රහලෝකයේ තියෙන සියලු ශක්තිය ලබා ගන්න කට්ටිය. දෙවෙනි අවධිය කිව්වේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන ශක්තිය ලබා ගන්න තරම් දියුණු ජීවීන්. තුන්වෙනි අවධිය කිව්වේ තමන්ගේ මුළු මන්දාකිණීම තියෙන ශක්තිය ලබා ගන්න තරම් දියුණු ජීවීන්. දැන් මේ අලුත් වර්ගීකරණයේදී හතරවෙනි අවධියකුත් තියෙනවා. හතරවෙනි අවධියේ ශිෂ්ටාචාරයක් කියන්නේ තමන්ගේ මුළු විශ්වයම පාලනය කරන තරම්, ඒ තියෙන මුළු විශ්වයේම ශක්තිය අවශෝෂණය කරන්න භාවිතා කරන තරම් දියුණු ජීවීන්. දැන් අපි ගත්තොත් අපි ඉන්න විශ්වයේ මන්දාකිණීම තියෙනවා ට්‍රිලියන 2ක් විතර. ඉතින් මේ හතරවෙනි අවධියේ ජීවීන් කියලා කියන්නේ මේ සියලුම මන්දාකිණි වල ශක්තිය භාවිතා කරන තරම් දියුණු ජීවීන්. ඉතින් මේ හතරවෙනි අවධියේ ජීවියෙක් කියලා කියන්නේ තාක්ෂණිකව සෑහෙන්නම දියුණුයි. එතකොට අර පළවෙනි අවධියේ ජීවින්ට මේගොල්ලන්ව නිකන් දෙවිවරු වගේ පේන්නේ. සර්ව බලධාරීන් විදිහට පේන තරමටම මේගොල්ලෝ තාක්ෂණිකව දියුණුයි. හැබැයි මේ දියුණුව මෙතනින් නතර වෙන්නෙත් නැහැ. ශිෂ්ටාචාරයක දියුණුව මේ හතරවෙනි අවධිය පහු කරලා පස්වෙනි අවධියටත් යන්න පුළුවන්. පස්වෙනි අවධියේ ජීවින් කියලා කියන්නේ ඒගොල්ලන්ට මේ වගේ විශ්වයන් සෑහෙන ප්‍රමාණයක ශක්තිය භාවිතා කරන්න පුළුවන්. අපි කියනවා මේක අර මල්ටිවර්ස් මට්ටමටම දියුණු වෙලා කියලා. ඒ කියන්නේ මේ විශ්වය විතරක් නෙවෙයි, මේ විදිහේ සමාන්තර විශ්ව විශාල ප්‍රමාණයක ශක්තිය භාවිතා කරන්න තරම් දියුණු ශිෂ්ටාචාරයක් තමයි පස්වෙනි අවධියේ ජීවින් විදිහට හඳුන්වන්නේ. මේක මෙතනින් නතර වෙන්නේ නැතුව තව 6 වෙනි මට්ටම, 7 වෙනි මට්ටම මේ විදිහටත් වර්ගීකරණය අලුතෙන් එකතු කරලා තියෙනවා. නමුත් මම හිතනවා ඒව ගැන කතා කරන එක ඇත්තටම තේරුමක් නැහැ කියලා. මොකද අපිට තාම පෘථුවියෙන් පිට ජීවියෙක්වත් හොයාගන්න හම්බ වෙලා නැති නිසා. දැන් කාට හරි හිතෙන්න පුළුවන් ඉතින් මේක වැඩක් නෑනේ, පෘථුවිය ඇර වෙන කොහෙවත් ජීවින් හොයාගෙනත් නෑ, මොකටද මෙහෙම වර්ගීකරණයක් කියලා. ඒක ඇත්ත. අපි තවම හොයාගෙන නැහැ. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ පෘථුවියෙන් පිට ජීවියක් ඇත්තටම නැහැ කියලා. ඇත්තටම පෘථුවියෙන් පිට ජීවියක් තියෙන ලොකු සම්භාවිතාවක් තියෙනවා. දැන් අපි ගත්තොත් අපි මේ සෞරග්‍රහ මණ්ඩලේ සූර්යයා වටාම ග්‍රහලෝක 9ක් ගමන් කරනවා. ඒවට තව උපග්‍රහයොත් ඉන්නවා. ඒකිනුත් අපිට සමහර උපග්‍රහයන් තාමත් හරියට පරීක්ෂා කරන්න බැරි වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔය ටයිටන් කියන ග්‍රහලෝකේ ඇත්තටම ජීවීන් ඉන්න පුළුවන් කියලා ලොකු සැකයක් තියෙනවා. ඒ මේ අපි ඉන්න සෞරග්‍රහ මණ්ඩලයටම අයිති උපග්‍රහය. එතකොට අපි ඉන්න මේ මන්දාකිණිය ගත්තොත් මේ සූර්යයා වගේ තාරකා බිලියන 200ක් විතර තියෙනවා. ඒ තාරකා වලින් බහුතරයක් වටා අපේ මේ ග්‍රහලෝක වගේ තව ග්‍රහලෝක භ්‍රමණය වෙමින් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, අපිට පේන මේ ඔබ්සර්වර් යුනිවර්ස් එකේ පේන පරාසයේ තියෙන විශ්වයේ මේ වගේ මන්දාකිණි ට්‍රිලියන 2ක් විතර තියෙනවා. ඉතින් අපිට කියන්න බෑ මේ පෘථුවියේ විතරමයි ජීවය තියෙන්නේ කියලා. ඉතින් මේ විශ්වයේ අපි වගේම ජීවින් ජීවත් වෙන නැත්නම් අපිට වඩා දියුණු ජීවින් ජීවත් වෙන ග්‍රහලෝක තියෙන සම්භාවිතාව සෑහෙන වැඩි. එතකොට ඒ වගේ ජීවින් හිටියොත් ඒගොල්ලන්ගේ ශිෂ්ටාචාරය කොයිතරම් දියුණු වෙලා තියෙද කියලා අදහසක් ගන්න පුළුවන් අපිට මෙන්න මේ පරිමාණය අනුව. ඉතින් මේ පරිමාණයට අනුව තාම පළමු අවධියේ ශිෂ්ටාචාරයක් දක්වවත් දියුණු වෙච්ච නැති ශිෂ්ටාචාරයක ජීවියෙක් විදිහට ඔයාට බැරි වෙලාවත් දෙවෙනි අවධියේ එහෙම නැතිනම් තුන්වෙනි, හතරවෙනි, පස්වෙනි අවධියේ ශිෂ්ටාචාරයක ජීවියෙක් හම්බුනොත්, පිටසක්වල ජීවියෙක් කියලා හිතන්න. එහෙම ජීවියෙක් ඔයාට හම්බුනොත් ඔයාට ඇත්ත එක කතා කරන්න හැකියාවක් තියෙනවා නම් ඔයාට මොනවද අහන්න තියෙන ප්‍රශ්න? කමෙන්ට් කරන්න.